ආයිබෝන් අද අපි කතා කරමු වකුගඩු වලට විස බීජ තත්ත්වයන් ඇති වෙන්නේ කොහොමද කියලා. දැන් මම අද කතා කරන මාතෘකාව තමයි පායලෝනෙෆ්‍රයිටිස් කියන්නේ. පායලෝනෙෆ්‍රයිටිස් කියලා කියන්නේ වකුගඩු වල ඇතිවෙන දරුණු විස බීජ තත්ත්වයක්. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ වකුගඩුවේ තැනින් තැන පැල්ලම් තියෙනවා. ඔයකින් අදහස් කරන්නේ මේ වකුගඩු පුරාවටම මේ විස බීජය පැතිරිලා වකුගඩුව අකර්මණ්‍ය වෙන තත්ත්වයට දක්වා යන්න පුළුවන් තත්ත්වයක්. එතකොට ඒක අපි කියනවා මේකට acute pyelonephritis කියලා. කියන්නේ එකපාරට දවස් කීපයක් ඇතුළත ඇති වෙන්න පුළුවන් තත්ත්වයක්. එතකොට මේ ඉන්ෆෙක්ෂන් එකක් කොහොම හරි වකුගඩුව ඇතුළට ගියොත් ඉස්සෙල්ලාම වෙන්නේ මේ වකුගඩුව ඉදිමෙන්න බලනවා. ඉදිමෙන්න බලලා ඊට පස්සේ මේ වකුගඩුව තියෙන විස බීජය අපේ රුධිර සංසරණ පද්ධතියට ඇතුල් වෙලා අනිකුත් අවයව අකර්මණ්‍ය කරන්න පුළුවන්. කරලා අන්තිමට ඇත්තටම ලයිෆ් ත්‍රෙටනින් කියන්නේ ජීවිතය අනතුරට පත් කරන තත්ත්වයට පවා පත් වෙන්න පුළුවන්. ඒතර අපි ගත්තොත් කොහොමද මේක හැදෙන්නේ? ඒතර අපි දන්නවා අපේ මෞත්‍රලිංගික පද්ධතියේ අපිට වකුගඩු දෙකක් තියෙනවා වම සහ දකුණ කියලා. ඊට පස්සේ වකුගඩුවෙන් අපේ මුත්‍රා පෙරන නාලයක් යනවා මුත්‍රා වාහිනිය. මුත්‍රා වාහිනී දෙකක් තියෙනවා. මුත්‍රා වාහිනී දෙක අන්තිමට අපි කියනවා මුත්‍රාශය බ්ලැඩර් එකට තමයි එන්නේ. මේක මේ බ්ලැඩර් එකේ මුත්‍රා තියාගන්න පුළුවන් අවශ්‍ය වෙලාවට පිට කරන්න. ඊට පස්සේ මුත්‍රාශයෙන් අපි දන්නවා මුත්‍රා මාර්ගය හරහා මුත්‍රා අපි පිට කරනවා. එතකොට අපේ ඇඟේ තියෙන අනවශ්‍ය ද්‍රව්‍ය තරලයක් කරහා වකුගඩු දෙකෙන් පෙරලා මුත්‍රාශය හරහා පිට කරන එක තමයි අපි සාමාන්‍යයෙන් මේ පද්ධතියෙන් කරන්නේ. ඒතකොට ඇත්තටම දැන් විස බීජයක් ගොඩක් වෙලාවට අපි දැක්කොත් මේ වගේ විස බීජයක් කොහොමද ඇතුල් වෙන්නේ ඇඟට? සාමාන්‍යයෙන් විස බීජයක් ඇතුල් වෙන්නේ මුත්‍රාශය හරහා. මුත්‍රාශය හරහා ගිහිල්ලා ඊට පස්සේ මුත්‍රා වාහිනී වලින් ගිහිල්ලා ඊට පස්සේ වකුගඩු දක්වා යන්න පුළුවන්. සාමාන්‍යයෙන් මුත්‍රාශය හරහා හෝ මුත්‍රා වාහිනී යට කොටසේ ඇතිවෙන විස බීජ අපි කියනවා simple UTI එක urinary tract infections. simple urinary tract infection. ඒ කියන්නේ ඒගොල්ලන්ට මම රෝගී ලක්ෂණ ඉස්සරහට කියන්නම්. ඒක දරුණු ගණේ නෙමෙයි. නමුත් දරුණු ගණේ වෙන්න පුළුවන් එක පාලනය කරේ නැත්තම් මේ ඉන්ෆෙක්ෂන් එක පායලෝනෙෆ්‍රයිටිස් කියන එක මේ විස බීජය මේ මුත්‍රා වාහිනිය හරහා උඩට ගිහිල්ලා වකුගඩු අකර්මණ්‍ය කරන තත්වයට පත් වෙන තත්වයක් තමයි පායලෝනෙෆ්‍රයිටිස් කියලා කියන්නේ. එතකොට දැන් මේ වකුගඩුව ඇතුලේ මේ විස බීජය හිමීට පැතිරිලා වකුගඩුව මං කිව්වා ඉස්සලා වගේ ඉදිමෙන්න බලනවා. ඉදිමෙන්න බලනකොට ඊට පස්සේ මේකේ වෙන්නේ ඊට පස්සේ වකුගඩුවේ මුත්‍රා පෙරන ප්‍රමාණය අඩු වෙන්න පුළුවන්. ඒතර මුත්‍රා පෙරන ප්‍රමාණය අඩු වුනහම අපේ ඇඟේ තියෙන අනවශ්‍ය ද්‍රව්‍ය අපිට මුත්‍රාශය හරහා අනිත් කිඩ්නිස් වකුගඩු හරහා ඇඟෙන් පිට කර ගැනීම අපහසුතාවයක් පත් වෙනවා. ඒතර මේ තියෙන්නේ එහෙම ආසාදනයට ලක් වෙච්ච වකුගඩුවක කොටසක්. දැන් ඔයගලන්ට පේනවා ඇති මේකේ මේ කළු පාටින් පෙන්නලා තියෙන්නේ නෙක්‍රොටික් ඒරියාස්. ඒ කියන්නේ මේ බැක්ටීරියාව වකුගඩුවට ගිහිල්ලා අපේ වකුගඩුවේ තියෙන පටක කොටස් අකර්මණ්‍ය කරලා තියෙන අවස්ථාව. මේ ඇත්තටම මේ වකුගඩුව ඉදිමිලා තියෙනවා. ඉදිමිලා ඔයගලන්ට පේනවා ඇති මේ සම්යම් දැන් රතු පාට වෙලා තියෙනවා. දැන් මේ කියන්නේ සිවියර් ඉන්ෆෙක්ෂන් තත්වයක්. දරුණු රෝගී තත්වයක් මේ වකුගඩුවට ඇවිල්ලා තියෙනවා. දැන් සමහර අයගේ ඕක ඉබේ කියන්නේ ප්‍රතිජීවක ඖෂධ වලින් හොඳ වෙන්න පුළුවන්. සමහර අයට ඕක නිතර වැළඳෙන්න පුළුවන්. නිතර වැළඳෙන්න ගත්තාම අපි ඒකට කියනවා chronic pyelonephritis තත්වයක් කියලා. කියන්නේ ඊට පස්සේ වෙන්නේ අපේ වකුගඩුව හිමින් අකර්මණ්‍ය වෙලා අපේ වකුගඩුව අක්‍රීය වෙන තත්වයක් පත් වෙන්න පුළුවන් කාලයක් තිස්සේ. එතකොට මේ වගේ රෝගී තත්ත්වය අපි කොහොමද දැනගන්නේ?
මට පාලිනෙෆ්‍රයිටිස් තියෙනවද කියලා කොහොමද දැනගන්නේ? දැන් සාමාන්‍යයෙන් හැම විස බීජයක් ආවම මම ගොඩක් වෙලාවට උණ කියන තත්ත්වය එනවා. ඒතර මේ වගේ තත්ත්වයන් වලදී ගොඩක් වෙලාවට ගොඩක් හයි ග්‍රේඩ් ෆීවර් එකක් එන්න පුළුවන්. කියන්නේ සෙල්සියස් අංශක 102ක් 101ක් ඒ වගේ හයි ග්‍රේඩ් ෆීවර් එකක් එන්න පුළුවන්. ඊට අමතරව මේගොල්ලන්ට චිල්ස් ඇඟ සීතල කරනවා, ඇඟ වෙවුලනවා. ඒ වගේ රෝගී ලක්ෂණ පෙන්වන්න පුළුවන්. එතකොට උණත් එක්ක හයි ග්‍රේඩ් ෆීවර් එකක් එක්ක ඇඟ වෙවුලීමක්, සීතල කිරීමක් වගේ රෝගී ලක්ෂණයක් තිබ්බොත් සමහර විට මේක පායිලෝනෙෆ්‍රයිටිස් වෙන්න පුළුවන්. ඊට අමතරව වමනට එන්න යන එක. ඒ වගේ රෝගී ලක්ෂණ තත්ත්ව බහුලව අපිට දකින්න පුළුවන්. ඊට අමතරව මෙන්න මේ වගේ රෝගී ලක්ෂණයන් pain in the abdomen, back. ඒ කියන්නේ ගොඩක් වෙලාවට අපේ පිටේ යට කොටසේ සමහර වෙලාවට කැක්කුම එන්න පුළුවන්. ඒක ටිකක් සැලකිය යුතු රෝග ලක්ෂණයක්. සමහර වෙලාවට අනිත් රෝගී ලක්ෂණයන්ගෙන් වෙන් කරගන්න අපි අඳුරගන්න බලනවා මේ වගේ ලොයින් අපි කියන ලොයින් පේන් කියලා. කියන්නේ ඇඟ ඇතුලේ ඇඟ පිටිපස්සේ පිටට යට කොටස මෙන්න මේ හරිය වගේ එන්න පුළුවන් අධික වේදනාවක්. ඒ වගේ තත්වයන් තිබ්බොත් සැක කරන්න පුළුවන් උණත් එක්ක මේක කිඩ්නි එකේ තියෙන ඉන්ෆෙක්ෂන් එකක් වෙන්න පුළුවන් කියලා. සමහර අයගේ දෙපැත්තෙම වෙන්නත් පුළුවන්. ගොඩක් වෙලාවට එක පැත්තක තමයි අපි දකින්නේ. ඊට අමතරව වෙනත් රෝග ලක්ෂණ මොනවාද? මුත්‍රා දැවිල්ල. දැන් මුත්‍රා දැවිල්ල කියන එක සිම්පල් යුරින් ඉන්ෆෙක්ෂන් එකකට තියෙන පුළුවන් ලක්ෂණයක්. දැන් මේ වගේ දැන් මේකත් වකුගඩු වලට ඇතිවෙන ඉන්ෆෙක්ෂන් එක යුරින් වලින් පිට කරන්න පුළුවන්. එතකොට මුත්‍රා දැවිල්ලක් ඇති වෙන්න පුළුවන්. ක්ලවුඩි යුරින්. මුත්‍රා සාමාන්‍යයෙන් වෙන්දට පිට කරන වලට වඩා වෙනස් ආකාරයක් දෙන. සමහරවිට ක්ලවුඩි කියන්නේ ඒක සාමාන්‍ය අපේ යුරින් ක්ලියර් හොඳට පැහැදිලි. නමුත් මේක අපැහැදිලි තත්වයක් එන්න පුළුවන් යුරින් වල. blood in the urine. යුරින් වල යුරින් එක්ක රතු රිදුරාණු පිට වෙන්න පුළුවන්. එතකොට අපි ඒක කොහොමද අඳුරගන්නේ? සමහරවිට අපි කියනවා අර මාළු හොදපු වතුර වගේ සමහරවිට ටිකක් ඩාර්ක් ටිකක් අව පැහැගැන් වෙලා. ඒ වගේ තත්වයක් එන්න පුළුවන් මුත්‍රා එක්ක රුධිරය පිට වෙනවා නම්. අනිත් එක තමයි නිතර මුත්‍රා කරන්න අවශ්‍ය වෙනවා. නිතර මුත්‍රා කරන්න අවශ්‍ය වෙනවා. ඒ වගේම තමයි මුත්‍රා කරන ප්‍රමාණය හිමින් අඩු වෙන්න පුළුවන්. එතකොට හයි ග්‍රේඩ් ෆීවර් එකත් එක්ක වේවුලීමක් සීතලක් එක්ක ලොයින් පේන් කියන්නේ පිටිපස්සේ කොන්ද හරිය ඇති වෙන අමාරුවක් මේ වගේ රෝගී ලක්ෂණات එක්ක කියන්නේ නිතර මුත්‍රා කරන්න ඕන වෙනවා. මුත්‍රා දැවිල්ලයි ඔය වගේ රෝගී ලක්ෂණයන් තියෙනවා නම් සැක කරන්න වෙනවා මේ රෝගියාට පායිලෝනෙෆ්‍රයිටිස් or කිඩ්නි එකේ ඇතිවන ඉන්ෆෙක්ෂන් තත්ත්වයක් ඇවිල්ලාද කියලා. ඒතර කොහොමද අපි මේක අඳුරගන්නේ? අපිට විශේෂ පරීක්ෂණ තියෙනවා. ඇත්තටම මේක පායිලෝනෙෆ්‍රයිටිස් එකක්ද නැද්ද කියලා අඳුරගන්න. අපි සාමාන්‍යයෙන් කරන එක ඉන්වෙස්ටිගේෂන් එහෙම නැත්නම් පරීක්ෂණයක් තමයි UFR කියන්නේ urine full report. යුරින් ෆුල් රිපෝට් එකේ අපි බලන පැතිකඩවල් කීපයක් තියෙනවා. ඒවෙන් අපිට අඳුර ගන්න පුළුවන් ඇත්තටම මේ යුරින් වල ඉන්ෆෙක්ෂන් එකක් තියෙනවද කියලා. ඊට අමතරව අපිට සමහරලාට කිඩ්නි එක අපිට දැන් සාමාන්‍යයෙන් පේන්නේ නැහැ. ඒකින්ද අපිට ස්කෑන් කරලා බලන්න පුළුවන් කිඩ්නි එකේ ඉන්ෆෙක්ෂන් තත්වයක් ඇති වෙලා තියෙනවද කියලා. ඇත්තටම ඔය ස්කෑන් කරන එකේ එක ඉම්පෝර්ටන්ස් එකක් තමයි. සමහරලාට ඔය සාමාන්‍යයෙන් වකුගඩු වල ඉන්ෆෙක්ෂන් එකක් හැදෙන්න බලපාන සාධක තියෙනවා. සමහරලාට මුත්‍රා ගල් වෙන්න පුළුවන්. මුත්‍රා ගල්
හිර වුණාට පස්සේ මුත්‍රා පෙරන නාලය හරහා සමහරට ඉන්ෆෙක්ෂන් එකක් වකුගඩුවේ ඇති වෙන ප්‍රවණතාවය වැඩි. එතකොට ඒ වගේ දේවලුත් මේ ස්කෑන් එකකින් අඳුර ගන්න හැකියාවක් තියෙනවා. ඊට අමතරව අපි සාමාන්‍යයෙන් ඔය බැක්ටීරියාව අපේ කිඩ්නි එක හරහා රුධිර සංසරණ පද්ධතියට ගියාම අපිට ඒ බැක්ටීරියාව කල්චර් කරන්න පුළුවන්. එතකොට අපි ගොඩක් වෙලාවට යූරින් කල්චර් and blood culture කියලා samples දෙකක් කරනවා. යූරින් කල්චර් කෙනුයි blood culture කෙනුයි අපිට අඳුර ගන්න පුළුවන් ඇත්තටම මේ බැක්ටීරියාව මොකක්ද කියලා. ඒක අඳුර ගැනීම බොහොම වැදගත්. මොකද සමහර බැක්ටීරියා තියෙනවා එක එක ගණයේ බැක්ටීරියා. එතකොට ඒ බැක්ටීරියා වලට අදාළ ප්‍රතිජීවක ඖෂධය අපි තීරණය කරන්නේ මේ වගේ blood සහ යූරින් සාම්පල් අරගෙන ඒ ඕගනිසම් එක බැක්ටීරියාව කල්චර් කරන එකෙන් තමයි. ඒකින්ද සමහරවිට ගොඩක් වෙලාවට අපි දකිනවා රෝගීන් එනවා ඇන්ටිබයොටික්ස් අරගෙන. so ඇන්ටිබයොටික්ස් අරගෙන ආවම සමහරවිට මේ කල්චර්ස් වලින් ඒ ඕගනිසම් එක පෙන්වන්නේ නැහැ. ඉතින් හොඳම දේ තමයි මේ වගේ රෝගී ලක්ෂණ ඔයගලන්ට තියෙනවා නම් වෛද්‍ය අනුදැනුම නැතුව බෙහෙත් ගන්න යන්න එපා. හැමතිස්සෙම වෛද්‍ය අනුදැනුම ඇතුව බෙහෙත් අරගෙන අදාළ පරීක්ෂණ ටික කරලා බලන්න ඕනේ මේ ඇත්තටම මොකද්ද තියෙන්නේ කියලා. අනිත් එක තමයි මේ පායලෝනෙෆ්‍රයිටිස් වගේ තත්ත්වයන් ඇති වුණාට පස්සේ ඊට පස්සේ වකුගඩුවට යම් යම් හානි ඇති වෙන්න පුළුවන්. ඒක වළක්වන එක තමයි සාමාන්‍ය වෛද්‍යවරයාගේ මූලික කාර්යය. සමහර මේ ඉන්ෆෙක්ෂන් එක එහෙම නැත්නම් විස බීජ ඇඟ පුරා උඩු දුවලා අනිත් ඉන්ද්‍රියන් අකර්මණ්‍ය කරන තත්ත්වයට පවා පත් වෙන්න පුළුවන්. ඒ වගේ තත්ත්වයකට අපි කියනවා සෙප්සිස් කියලා. එතකොට මම මේ රූපෝරාම වලින් පෙන්වුවේ වකුගඩුවක ඇතිවෙන්න පුළුවන් විස බීජ තත්ත්වයන්, ඒකේ රෝගී ලක්ෂණ කොහොමද, ඒවා අපි දැනගන්නේ කොහොමද, එහෙම රෝගී ලක්ෂණයන් ආවහම අපි මොනවද කරන්න ඕනේ. බොහොම ස්තුතියි.